කියනවල සියලු දෙනාටම ඔකේ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ අද අරගෙන ආවේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුපිරිම වෙබ්සයිට් එකක් ගැන. යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් දෙයක් කියන්න කැමතියි. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. subscribe බටන් එකට යහපැත්තෙන් මතුවෙන notification bell එකත් all කරලා තියාගන්න. එතකොට මගේ channel එකෙන් දාන සෑම Emoney වීඩියෝ එකක්ම ඔයාලට එසැනින් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකට like එකක් දාන්න. එහෙනම් යාළුවනේ යමු අද වීඩියෝ එකට. යාළුවනේ මේ විදිහට තමයි අද වෙබ්සයිට් එක පෙන්වන්නේ. මේ විදිහට අපිට මේ විදිහට මේක ෆිල් කරන්න වෙනවා. ඉස්සරවම මේ please input your email කියන එකට email එකක් දාන්න. ඔයාලගේ ඊට පස්සේ login password එකක් දාන්න. ඊට පස්සේ මේ password එක නැවත confirm කරන්න. ඊට පස්සේ මේ transaction password එක දීලා මේ referral code එක මෙතන දාලා ඔයාලගේ telegram number එක මෙතන දාලා මෙන්න මේ register කියන button එක touch කරන්න. ඉතින් යන්න දැන්ටමත් මට මේ account එකේ මේ site එකේ account එකක් තියෙන නිසා මම මේ login වෙනවා. login දීලා site එක ඇතුළට එනවා. ඔයාලා site එක ඇතුළට එන්න. හරියන්නේ අද දවසේ සයිට් එක පෙන්වන්නේ මෙන්න මේ විදිහට අපිට මේ විදිහට වෙල්කම් මැසේජ් එකක් එනවා මේ වෙල්කම් මැසේජ් එක ඔයාලා මේ විදිහට ක්ලෝස් කරන්න මේ විදිහට හරියන්නේ ඉතින් ඔයාලට මේ විදිහට තමයි සම්පූර්ණ මුල බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා recharge withdrawal rule සහ download app කියලා මේ download app කියන එකෙන් ඔයාලට මේ app එක download කරගෙන මේ app එක හරහා ඔයාලට මුදල් උපයන්න පුළුවන් ඉතින් යාළුවා බලමු මේ විදිහට මොනවද තියෙන්නේ කියලා ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට අපිට බලන්න පුළුවන් company profile explain මේ විදිහට බලා ගන්න පුළුවන් මේ විදිහට packages තියෙනවා මේ විදිහට තව මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මේ විදිහට commission notification එකකුත් තියෙනවා මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා යාළුවනේ හරි බලමු හරි යාළුවනේ මේ විදිහට අපි මේ රීචාර්ජ් කියන බටන් එක උඩ ටච් කරමු. සර් මේ කම්පැනි ප්‍රොෆයිල් ගියපුවාම අපිට මේ විදිහට යාළුවගේ විස්තර ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට. හරි යාළුවනේ මේ විදිහට අපි බලමු මේ මයින් කියන එකට යමු. මේ විදිහට ගියපුවාම මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට යාළුවගේ මෙහෙම බලා ගන්න පුළුවන් වෙනවා. today's earning yesterday's මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. recharge withdrawal found withdrawal method transaction details මේ විදිහට දාලා බලා ගන්න පුළුවන් වෙනවා යාළුවනේ. අපි බලමු VIP ගිහිල්ලා මේ විදිහට VIP බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට යාළුවගේ teams දාලා තියෙන විදිහට currency status මේ විදිහට දාලා VIP1 VIP 2 කී මේ විදිහට දාලා තියෙනවා මේ join now කියන එක මේ විදිහට දාලා තියෙනවා මේ විදිහට යාළුවගේ VIP packages මෙහෙම දාලා තියෙනවා මේ විදිහට මේ team කියන එකට යමු යාළුවනේ මේ විදිහට යාළුවගේ teams බලන්න task disable details referral resource details දාලා තියෙන team report එකක් මෙතන තියෙනවා මේ විදිහට මේක copy කරගෙන ඔයාලට යාළුවොත් සම්බන්ධ කරගන්න පුළුවන් මේ විදිහට ඉතින් දානවා team A team B team C කියලා මේ විදිහට referral එකක් කරා ඔයාලට යාළුවෝ සම්බන්ධ කරගෙන මේ website එක කරා මුදල් උපයන්න පුළුවන් හරි යාළුවනේ මේ විදිහට මේ recharge කියන button එක උඩ touch කරන්න ඔයාලා මේ විදිහට ගිහිල්ලා මේ විදිහට QR code එකක් පෙන්නනවා මේ විදිහට යාළුවනේ QR code එකක් පෙන්නනවා අපිට recharge QR code එක මේ යාළුවනේ මේ code එක මෙතනින් copy කරගෙන මේ විදිහට copy successful copy කරන ඔයාලට යාළුවෝ referral code එකක් කරහා මේ විදිහට අපිට මුදල් උපයන්න පුළුවන් ඔයාලගේ recharge දාගන්න පුළුවන් යාළුවනේ හරි යාළුවනේ මේ විදිහට යාළුවගේ customer service එක මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට අපි යාළුවනේ task කියන තැනට යමු හරි යාළුවනේ අපිට දැන් බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට VIP එක package එකක් auto unlock වෙලා තියෙනවා අපි යමු යාළුවනේ ඒකට මේ විදිහට හරියන්නේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට task VIP package කීපයක් අපිට තියෙන මේ විදිහට මේ VIP package එකට touch කරන්න මේ විදිහට ඊට පස්සේ යාළුවා මේ submit කියන button එකට touch කරන්න මේ විදිහට successful වුණා payment එක ඉතින් යාළුවා මේ විදිහට අපි මේ අනිත් එකට touch කරගමු හරියන්නේ මේ විදිහට මේ complete ආවට පස්සේ අපිට complete කරපු submit කීපයක් අපිට බලා ගන්න පුළුවන් හරි යාළුවනේ අපි බලමු දැන් කොහොමද මේ වෙබ්සයිට් එක කරහා මුදල් උපයගත්තු මුදල් අපේ wallet address එකට දාගන්න කියලා. ඒකට යාළුවනේ withdraw කියන බටන් එකට touch කරන්න මේ විදියට. touch කළා යාළුවනේ මේ විදියට. ඊට පස්සේ මෙතන යාළුවා අපිට amount එක දාලා තියෙන මේ amount එක මෙතන paste කරලා මේ අපේ payment password එක ගාලා මේ submit කියන බටන් එකට touch කරන්න යාළුවනේ. හරි යාළුවනේ ඒ විදිහට අපි withdrawal හරහා අපේ වෙබ්සයිට් එක හරහා උපයාගත්තු මුදල් අපි ඒ විදිහට අපි ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ විදිහට අද ගෙනාවේ ගොඩක් සරල වෙබ්සයිට් එකක් මේ විදිහට. ඉතින් යාළුවනේ මම හිතනවා මේ වෙබ්සයිට් එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් යාළුවනේ මේ වගේ තවත් සරල වෙබ්සයිට් එකකින් හමුවමු. එහෙනම් ඔයාලට සුබ දවසක් ජය වේවා.